යතුරු පැදිවලට ආදරය කරන පිස්සෙක් පිස්සියක් නම් මේ කතාව ඔයාට. ආයුබෝවන් හැම දෙනාටම විශේෂ දැනුවත් කිරීමක් දැනුවත් කරන්න ආවේ. 2026 2026 බයික් වීක් ඔන්න කුලියාපිටි නගරයට එනවා. කුලියාපිටි නගරයේ අසල්වාසී කෙනෙක් නම් ඔබට ඔන්න ඔබට ලැබෙන අවස්ථාව ලංකාව වටේම තියෙන යතුරු පැදි, ලංකාව වටේම තියෙන යතුරු පැදි එකම තැනකට කුලියාපිටියේ එන්නේ. ඉතින් ඔන්න යතුරු පැදි ධාවකයින් දක්ෂ ඔන්න ඔවුනුත් එදාට එනවා. විශේෂ විශේෂ දේවල් ගොඩක් වෙනවා. නවීනකරණයේ නවතම යතුරු පැදි කිහිපයක් හඳුන්වා දෙනවා. ඉතින් ඔයාලට පුළුවන් අප්‍රේල් 7 වෙනි දින උදෑසන 9:30ට කුලියාපිටි නගරයට පැමිණෙන්න you trend ඔස්සේ අපිත් සහභාගී වෙනවා. You trend එක මමත් වැඩසටහනට සහභාගී වෙනවා. හැම දෙනාටම ආරාධනා කර සිටිනවා. බයික් වලට ආස කරන ඔබ අනිවාර්යයෙන්ම කුලියාපිටි නගරයට අප්‍රේල් 7 වෙනි දින උදෑසන 9:30ට අනිවාර්යයෙන්ම ඔබ එනකන් අපි බලන් ඉන්නවා.